මට කියනවා කත්නූරුවේ සිරිධම්ම NGO වලින් සල්ලි අරන්ලු වැඩ කරන්නේ. ඔව් තව එකක් කියලා තිබ්බා කත්නූරු වෙඩි ගන්නට අපෝම වෙලා කියලා ඔහොම බයිනවා. NGO වලින් සල්ලි අරන් හරි කමක් නෑ. කියන්නේ බණ නම්. පැහැදිලිද මං කියන එක? ඕන එක තර්ජන ගර්ජන එමට. ඒ නිසා පින්වතුනි මේ බණ කියන කොටත් අපවාද එනවනම් කොහෙද අපවාද එන්නේ? ඒක මේ ලෝකෙ හැටි. අයියාගේ නමට මේ සෑයේ පොත් වහන්සේ පූජා වෙනවා. පළවෙනිම අත්තිකාරම් ඔබ වහන්සේගේ අතින් පූජා වෙනවා. සාදු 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 සාදු. නිර්මාණය කරන. හොඳයි, මේ සම්බුද්ධ ශාසනය චිරස්ථිතිය වෙනුවෙන් මේ ඔබතුමිය මේ සිද්ධ කරන කටයුත්ත මේ කැපකිරීමෙන් මගේ සත්පුරුෂ සහෝදරයා වෙනුවෙන් මේ කරන කටයුත්ත ආනුභාවයෙන් චිරාත් කාලයක් බුද්ධ ශාසනය වැජඹේවා බැබලේවා. සම්බුද්ධ ශාසනයක් ලංකාවේ සියලු දෙනාම දිනෙන් දින යහපත් ඇත්තෝ වෙත්වා, චිරාත් කල් සම්බුදු සසුන බබලත්වා. සාදු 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 සාදු. උතුම් වූ රහත් භාවය ලබාගෙන නිවන් දකින්න මේ පින් හේතු වාසනා වේවා. සාදු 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 සාදු. යුගයේ දැවැන්තම විහාර කර්මාන්තයක් සිද්ධ කරන අපේ ගම්පොළ අහස්වෙහෙර ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානයේ විහාරාධිපති ගෞරවනීය අපේ මාහිම්පාණන් වහන්සේ වරක් ප්‍රමුඛ මහා සංඝරත්නයෙන් අවසරයි. බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්ම මාර්ගයට අනුව ජීවත් වෙන මිනිස්සු විදිහට ඔය බලාපොරොත්තු වෙන්නේ අපෙන් කෙරෙන්න ඕන කරන හොඳ යුතුකමක් කරන්න. අපේ එංගලන්තේ පදිංචි පින්වත් නෝනා මහත්මිය අපේ මෑණියන් ඒ මාගේ මිය පරලොව ගියපු සත්පුරුෂ මගේ සහෝදරයා මගේ පින්වත් අයියා වෙනුවෙන් මේ ඉදිවෙන මහා සෑය රදුන් වහන්සේට පලන්දන කොත් වහන්සේ මගේ අයියාගේ නාමෙන් අයියාට පින් සිද්ධ වෙන්න. අපේ අයියා කවදාවත් හිතන්න ඇද්ද මං මැරුණාම මගේ නමින් ලංකාවේ සෑයරජානන් වහන්සේ නමකට කොතක් පලඳයි කියලා. ඒ තමයි පින්වතුනි ශාසනික සම්බන්ධතාවයට භාග්‍යයට මේ අයියාට ලැබෙන වරප්‍රසාද. මොකද මං මේ බණ කියන්න ලෝකෙට එක් කරගෙන ගිය අයියා. මේ හැමතැනම බණ කියනවා නම් කාට පින් සිද්ධ වෙන්නද? අයියාට පින් සිද්ධ වෙන්න. ඒ නිසා ඒ කොත පලන්දන්නේ කොත අනුග්‍රහය පූජා දායකත්වයේ දරන්නේ එතුමිය අයියාට පින් පෙත් අනුමෝදන් වෙන්න. මේ සිද්ධ කරන්න ඒ වගේම අද බලාපොරොත්තු වෙන්නේ පින්වතුනි. ඒ කොතට අනුග්‍රාහක දායකත්වය දරලා ලබාගෙන ඒ සෑරජානන් වහන්සේගේ වැඩ කටයුතු හාමුදුරුවනේ මං මගේ හදවතින් ප්‍රාර්ථනා කරනවා ලබන වෙසක් පෝය වෙනකොට මේ චෛත්‍ය රාජානන් වහන්සේ සම්බුද්ධ ශාසනයට පූජා කරන්න ශක්තිය ධෛර්යය අපේ හාමුදුරුවන්ට ලැබේවා. සාදු සාදු සාදු. දෙනෝ දාහක් බොදු නොබුදු ශ්‍රී ලංකා වාසී ලෝක වාසී බොදු නොබුදු ජනතාවට වන්දනාමානයට පාත්‍ර වෙන්න මේ සෑ රජානන් වහන්සේ ඉදි කරන්න ශක්තිය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරා. මිනිස්සු වෙලා ඉපදුනාට මහණ වෙන්න පුළුවන්. ඒකට සුවිශේෂ පුණ්‍ය කර්ම කරලා තියෙන්න ඕනේ. මහණ වුණාට බණ කියන්න පුළුවන්. ඒකට අපූර්ව ඊට වඩා පින්කම් කරලා තියෙන්න ඕනේ. බණ කියන්න පුළුවන් වුණාට අපේ හාමුදුරුවෝ වගේ සම්බුද්ධ ශාසනයෙන් ජීවිත පරිත්‍යාගයෙන් කටයුතු කරන්න පුළුවන්. මට දැන් කියනවා නඩු මාටක් තියෙනවලු. වෙනද ඔහොම කරන්න පුළුවන් කාටද? මේ බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් කටයුතු කරන උත්තමයන්ට විතරයි. දැන් ඕන තරම් කියන ඇති නේ මේ. ඔව් මටත් හෙට ඉඳන් බනි. ගිහිල්ලා කඳු කපන ඒවා ප්‍රමෝෂන් කරනවා කියලා. එහෙම එකක් නෑ පින්වතුනි. මේ ඉදි වෙන්නේ සම්බුද්ධ ශාසනය වෙනුවෙන්. ඒ චෝදනා කරන උදවියට අපි ආරාධනා කරන්නේ. ඇවිල්ලා බලන්න. හතර දිග්භාගයෙන් එන්න. ජීවිතේ පුරුදු වෙන්න. මිනිස්සු හරි කලබලයි. මිනිස්සු හිතට එන එක ඉක්මනට කියනවා. දැන් ඔය. දැක්කත් දන්නෙත් නෑ හාමුදුරුවනේ, අර අපේ හාමුදුරු කෙනෙක්. මොනා දන්නවද? මට කියනවා කත්නෝරුවේ සිරිධම්ම NGO වලින් සල්ලි අරන්ලු වැඩ කරන්න. ඔව් තව එකක් කියලා දෙන්න කත්නෝරුවේ නිගණ්ඨයා බොහොම වෙලා කියලා ඔහොම බයිනවා. NGO වලින් සල්ලි අරන් හරි කමක් නෑ. කියන්නේ බණ නම්. පැහැදිලිද මං කියන එක? ඕන එක තර්ජන ගර්ජන එමට. ඒ නිසා පින්වතුනි මේ බණ කියන කොටත් අපවාද එනවනම් කොහෙද අපවාද එන්නේ නැත්තේ? ඒක මේ ලෝකේ හැටි. ගෙවල් වල අපවාද නැද්ද? නින්දාව නැද්ද? ඔය කොහෙද ප්‍රශ්න නැත්තේ? එංගලන්තෙත් එහෙමයි. රැකියා කරන කොතනද ප්‍රශ්න නැත්තේ? ඕනම රැකියාවක් කරන කෙනෙක්ගෙන් අහලා බලන්න රස්සාව අප්පිරියා කරන එකෙක් හැමතැනම ඉන්නවා. ඕනම ගෙදරකින් අහලා බලන්න පවුල් ජීවිතේ අප්පිරියා කරන කෙනෙක් කොහේ හරි ඉන්නවා. කොහෙද සැනසීම තියෙන්නේ? සැනසෙන්න කියලා ගත්ත හැම තැනම වැනසීම. අර අච්චර අපූර්වට පින් දහම් වත් පිළිවෙත් පුරාගෙන ඉන්න අපේ නාතගනේ ආරණ්‍ය සේනාසනේ නායක හාමුදුරුවෝ හරි ඛේදවාචකයක් වුණා නේ අර ඩක්කුව කඩාගෙන වැටිලා. ඕකට කියපු කතා. ඩක්කුවට පටවලා වැඩිලු. නඩත්තුවක් නෑලු. ඒ මොකටද ඇඟිල්ල දික් කරන්නේ නැත්තේ? මොකටද බනින්නේ නැත්තේ කියමු බලන්න. හැම එකටම බයිනවා පිටත. ඔය සමහර පැතිවල ඉන්නවනේ අර ගියපුවාම හාමුදුරුවෝ ළඟින් ඉඳලා එහෙයි එහෙයි කියන පිරිසක් ඉන්නවා. ගමක මිනිස්සෙක් හිටියලු පින්නතුනේ එන හැම හාමුදුරු කෙනෙක්ගෙම මොකක් හරි දෙයක් අල්ලගෙන කියනවා. දවසක් දක්ෂ පක්ෂ හාමුදුරු කෙනෙක් ආවට පස්සේ උන්වහන්සේගේ කියන්න දෙයක් නෑ. හැබැයි හාමුදුරුවන්ට සෙම හින්දා උන්වහන්සේ බණ කියනකොට අර ගාලා උගුර පාදනවා. අන්තිමේ අර මනුස්සයා කිව්වලු බණ හොඳයි සෙම නම් වැඩි කියලා. ඒ මේ මොකකට හරි මොකක් හරි කියනවා පින්නතුනේ. මහ දෙයක් ඕනේ නෑ. දැන් මේ ගමක ළමයෙක් මොකක් හරි දක්ෂ පක්ෂතාවයක් මත ලෝකෙ ජය ගන්න පුළුවන් වැඩක් කරන්න ඕකටත් කියනවා. පින්නතුනේ බුදුන්ටත් ගල් පෙරළලා දොස් පරොස් කියපු මේ මනුස්ස සංහතියේ ඉන්න සමාජෙ එක මිනිස්සුන්ගේ හැටි. පන්සලට යන්න බෝමලු අමදින්න, චෛත්‍ය මලු අමදින්න, ශ්‍රමය දන් දෙන්න, ශ්‍රම දානය කරන්න, බල්ලෙකුට පූසෙකුටවත් පීඩාවක් කරන්න එපා. පුළුවන් නම් මාසෙකට සැරයක්වත් පවුලම ගිහිල්ලා පෙරවස් සමාදන් වෙන්න. රුපියල් 100ක්වත් වියදම් වෙන පින්කමක් කිව්වොත් මේ සියල්ල සිද්ධ කරන්න අහස් වෙහෙරට රැස් වෙච්ච අම්මලා තාත්තලා සියලු දෙනාටම ඉදි වෙන අහස් වෙහෙරේ සෑරදුන්ගේ ආනුභාවයෙන් චිත්ත ශක්තිය කායික ශක්තිය වඩා වර්ධනය වේවා. උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයන් අවබෝධ කරගන්න මේ පින් හේතු වේවා, වාසනා වේවා, සාදු කියලා පින් අනුමෝදන් වෙනවා. ඒ වගේම අපේ මේ අපි සියලු දෙනාම මම ප්‍රාර්ථනා කරනවා මම කියන බණ පදයක් ගානේ මේ ආශ්‍රය සෑරදුන් වහන්සේ මේ උතුම් වූ පින් බිම ඉතා ඉක්මනින් ඉදි වේවා, සාදු සාදු සාදු. ඒ සඳහා අවශ්‍ය ශක්තිය ධෛර්යය අපේ හාමුදුරුවන්ට ලැබෙන්න ඕනේ. උන්වහන්සේ මේ සම්බුද්ධ ශාසනය වෙනුවෙන් මේ අහස් වෙහෙර විතරක් නෙමෙයි, අහස් වෙහෙරට වඩා දෙයක් මෙතන වෙනවා. හදන බිල්ඩින් වලට වඩා දෙයක් මෙතන වෙනවා. ඒ තමයි පොඩි හාමුදුරුවෝ හදන එක. චෛත්‍ය 1000ක් හැදිය හැකි. පොඩි හාමුදුරුවෝ හදන්න බෑ. පන්සල් ලක්ෂයක් හැදිය හැකි. පොඩි හාමුදුරුවෝ හදන්න බෑ. ඒ නිසා මෙතන කෙරෙන ඉදිකිරීම් වලට වඩා හාමුදුරුවනේ බැබලෙන්න තියෙන්නේ පොඩි හාමුදුරුවෝ හදන එක. ඒ තමයි ශාසනයේ අනාගතයේ බලකණුව. උන්වහන්සේලාට දීර්ඝායු භාවය ලැබේවා, සාදු. ඒ වගේම මගේ මිය පරලෝකීය අයියා වෙනුවෙන් අයියාගේ නාමයෙන්, ඉතින් අයියා කොච්චර පින්වන්තද නේ. ඒ මෙතන කාගේවත් නමට කොතක් පුදලා තියෙනවද? ඒ ඉතින් ඒ අයියා වෙනුවෙන් මෙතුමිය මම දන්නෙත් නෑ, දැකලත් නෑ, මට හම්බෙලත් නෑ. ඒ මෙතුමිය කොහොම දැනගෙන ඒ උතුම් වූ සත්පුරුෂයාගේ නාමයෙන් අහස් වෙහෙර සෑරඳු.. පවතින තාක්කල් සැරදුන්ගේ ආභරණය තමයි කොත් වහන්සේ. මම පූජා කරනවා චූඩාමාණික්‍ය අද පොරොන්දු වෙනවා. ඔය සැරදුන් වහන්සේට ඒ බැබලේවා මතු මත්තේ කවදා හරි අයියාට නිවන් දකින්න මේ පින් හේතු වාසනා වේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඒ වගේම පින්කමට ආව ගිය උදව් උපකාර කළ සහ සම්බන්ධ වුණු සියලු දෙනාට දීර්ඝායු භාවය ලැබේවා. පතන සියලු දෙවියන්ට පින් අයිති වේවා. ස්ථානය රකින්න බලන දෙවියෝ සම්‍යක් දෘෂ්ටික දෙවියෝ මේ ස්ථානය රකිත්වා බලත්වා. හදපු අම්මට තාත්තට ගුරුවරුන්ට දෙමව්පියන්ට පින් අයිති වේවා. සසර බසන තුරු නිවන් දකින තුරු උතුම් කල්යාණ මිත්‍ර සම්පත්තිය ලබාගෙන ඔබතුමියටත් සම්බුද්ධ ශාසනය වෙනුවෙන් චිරාත් කාලයක් පින් දහම් කරන්න අවශ්‍ය ශක්තිය ධෛර්යය ලැබේවා. ඔබතුමිය හදපු බඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට පින් අයිති වේවා. සසර කෙළවර ඔබ අප සෑම සියලු දෙනාට මේ පින් පාරමිතාවක් වේවා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම උදෑසන කාලයේ පටන් ස්ථානයේ ආරක්ෂාව සපයන අපේ ගෞරවනීය පොලිස් නිලධාරී මහත්වරුන්ට දීර්ඝායු භාවය ලැබේවා. මම රකින්න මම එක්ක යන එන මගේ සියලු සත්පුරුෂයන්ට පින් අනුමෝදන් වේවා. ඒ වගේම ගම්පොළ ඉඳන් අද මම මේ මෙතෙන්ට එක් කරගෙන ආවේ අපේ ඩොක්ටර් නවාරා කැබ් ආයතනයේ ඒ සර්විස් එක ලබා දෙන ආයතනයේ ගම්පොළ අධිපතිතුමා ව්‍යාපාරිකතුමා ඩොක්ටර් නවාරා නමින් ප්‍රසිද්ධ වෙලා ඉන්නේ. එතුමා ඇතුළු සියලු දෙනාට පින් අයිති වේවා. සසර වසන තුරු නිවන් දකින තුරු අකල් මරණයකට සහ පිපාසාවකට ගොදුරු නොවේවා. සසර කෙළවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්න මේ පින් හේතු වාසනා වේවා සාදු සාදු සාදු. ඔහොම වැඳ ගන්න පින් අනුමෝදන් වෙන්න. සබ්බී දියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ.